ආයිබෝන් යාළුවනේ ඉතින් අද අපේ දෙවන වීඩියෝ එකේ ඉතින් පළවෙනි වීඩියෝ එකේ කතා කරා වගේ අද කියා දෙන්නේ Gmail එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි Gmail එකක් ක්‍රියේට් කරාම අපිට ඔටෝමැටිකලිම Google account එකක් තමයි ක්‍රියේට් වෙන්නේ. ඉතින් ඔක්කොටම ලේසි වෙන්න තමයි මම අද Gmail එක ක්‍රියේට් කරන්නේ. ඉතින් මේ Gmail app එක හරහා මම ක්‍රියේට් කරන්න හැ. කම්පියුටර් එකක් තියෙන කෙනෙක්ට උනත් ස්මාර්ට් ෆෝන් එකක් තියෙන කෙනෙක්ට උනත් මේ ක්‍රමේ භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඉස්සල්ලාම ඔයාගේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකට යන්න. ඉතින් මගේ Chrome තියෙන්නේ මම ඒකෙන් යනවා. ඊට පස්සේ ඔයාගේ Google එකක් නම් නෙවෙයි නම් තියෙන්නේ google.com කියලා ගහන්න. ඊට පස්සේ Google account එකට ගිහිල්ලා Gmail කියලා search කරන්න. ඉතින් මම ඉන්නේ Google search bar එකේමයි. ඉතින් මම ඒ හින්දා Gmail කියලා search කරනවා. ඉතින් කම්පියුටර් එකකින් යනවා නම් ඒත් මේ විදිහම තමයි. මම දෙකටම එකම විදිහ වෙන්න මම මෙතන මේ දකුණු අත පැත්තේ තියෙන ඩොට් තුන ක්ලික් කරනවා. ක්ලික් කරලා මේ ඔයාලට පේනවා ඇති ඩෙස්ක්ටොප් සයිට් කියලා තියෙනවා. අන්න ඒකට ටික් එක දාගන්නවා. මේක සමහර ෆෝන් වල ඩෙස්ක්ටොප් view එතකොට ඩෙස්ක්ටොප් ස්ක්‍රීන් මේ වගේ තියෙන්න පුළුවන්. ඉතින් ඒක බලන්න බලලා එකට ටික් එක දාගන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඇත්තටම මේ විදිහ කියන්නේ ඔයා කම්පියුටර් එකකින් ලොග් වුණාම එහෙම නැත්නම් කම්පියුටර් එකකින් ඔයා Gmail කියලා සර්ච් කරාම මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ ඒකේ මේ උඩින්ම තියෙන Gmail කියන එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට ලෝඩ් වෙනවා. ඉතින් මේකේ ඔයාට දකුණු පැත්තේ උඩින්ම තියෙනවා පේන ඇති create an account කියලා. මේ පහලක් තියෙනවා නිල් පාටින්. මේ කැමති තැන ක්ලික් කරලා create an account යන්න. හරි. එතකොට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට ඔයා එනවා. මේක සිංහලෙන් තමයි තියෙන්නේ. ඔයාලට මේක ඉංග්‍රීසි වලටත් හරවන්න පුළුවන්. මෙන්න මේ පහල වම් අත පැත්තේ යට සිංහල කියලා තියෙන එක ක්ලික් කරලා ඔයාලට ඒක ඉංග්‍රීසි කරගන්න පුළුවන්. මෙතන ෆස්ට් නේම් ලාස්ට් නේම් දෙන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ නම දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කැමති නමක් දෙන්න පුළුවන්. මම මේක ඔයාලට පෙන්වන්න හදන හින්දා මම මේක ටෙස්ට් මේල් එකක් විදිහට හදන්නම්. දැන් මේක තමයි වැදගත් මේක. මෙතන යූසර් නේම් එකට අපි දෙන නම තමයි අපේ Gmail ඇඩ්‍රස් එක වෙන්නේ. කියන්නේ අපි abcd කියලා දුන්නොත් අපේ Gmail ඇඩ්‍රස් එක වෙන්නේ abcd@gmail.com කියන එක. අපි මේ දැන් මේකදී කියනවා sorry your username must be between 6 and 30 characters long කියලා. කියන්නේ 6ත් 30ත් අතර වෙන්න ඕන. දැන් 6ක් ගැහුවා. ඒ වුණාට මේක that username already taken කියලා කියනවා. කියන්නේ මේ නමින් Gmail address එකක් තියෙනවා. ඒකට එකම නමින් අපිට Gmail address දෙකක් තියෙන්න බෑ. මොකද එක account එකයි තියෙන්නේ. හරියට නිකන් අපේ ගෙදර address එක වගේ. අපිට ඩොට් ලකුණු ගන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. වෙන සිම්බල්ස් නැතුව ඩොට් ලකුණක් අපිට මේල් එකේ ගන්න පුළුවන් මේල් ඇඩ්‍රස් එකට. මේ පහලින් එනවා සජෙෂන්ස්.
ඉතින් වාට සජෙෂන්ස් එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඊට වැඩිය ලේසි වාට මතක හිටින ලේසි යුසර්නේම් එකක් දාගන්න වාගේ Gmail එකට. ඉතින් මම ගහගත්තා testmail.tvi කියලා. එතකොට මේක මට යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කැමති පාස්වර්ඩ් එකක් මෙතනින් දාලා next කරන්න. ඉතින් පාස්වර්ඩ් එකක් දාද්දී ලේසි මතක හිටින පාස්වර්ඩ් එකක් දාන්න එපා. පාස්වර්ඩ් එක දාද්දී mix letters වලින් දාන්න. ඒ කියන්නේ ඉලක්කම් තියෙන, symbols තියෙන, අකුරු තියෙන, capital symbol තියෙන මේ වගේ ටිකක් guess කරන්න බැරි hard password එකක් use කරන එක ගොඩක් වැදගත්. මොකද email එකේ තමයි අපි ඔක්කොම හදාපවතින්නේ කියන වගේ YouTube account එකත් හදාපවතින්නේ මේ mail එකෙන්මයි. එහෙනම් email එක කියන එක හරිම important. එහෙනම් strong password එකක් දාන්න මතක ඇතුව. ඊට පස්සේ next click කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් එකක් ඉල්ලනවා. සමහර වෙලාවට මේක ඉල්ලන්නේ නැති වෙන්නත් පුළුවන්. මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක දීලා next කරන්න. එතකොට ඔයාට මැසේජ් එකක් එනවා, කෝඩ් එකක්, වෙරිෆිකේෂන් කෝඩ් එකක්. ඒක ගහලා වෙරිෆයි කරන්න ඕන. මගේ වෙරිෆිකේෂන් කෝඩ් එක ආවා. ඒක ගහලා වෙරිෆයි කරන්න. මෙතන උඩින් ෆෝන් නම්බර් අයින් කරගන්න පුළුවන්. කැමති නම් තියන්න පුළුවන්. ඒක ඔප්ෂනල්. ඔයාගේ සිකියුරිටි පර්පස් එකට ඒක වැදගත් වෙනවා. පාස්වර්ඩ් රීසෙට් කරද්දී හැම ඒ වගේම තමයි දෙවෙනියට රිකවරි මේල් එකක් තියාගන්න පුළුවන්. ඔයාට මේල් එකක් තියෙනවා නම් මේ මේල් එක මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ මෙතනදී වගේ බර්ත් එක දෙන්න. මම මෙතන දැන් අපි ටෙස්ට් මේල් එකක් හදන හින්දා නිකන් බර්ත් එකක් දෙන්න. මෙතන ජෙන්ඩර් එක සිලෙක්ට් කරන්න තියෙනවා. කැමති නැත්නම් rather not to say කියන්නත් පුළුවන්. ඊට පස්සේ next කරන්න. privacy terms and conditions වලට agree වෙන්න තියෙන්නේ. මේකේ මේ more option කියන එක පොඩ්ඩක් click කරාම තියෙනවා web and app activity කියලා. එතකොට ඒවා save කරන්න කැමති නැත්නම් don't save දෙන්න පුළුවන්. ඒ වගේ තමයි ads, YouTube history එක save කරන්න ඕනේ නැත්නම් don't save කියලා දෙන්න පුළුවන්. මම ඉතින් මොකද වෙනස් කරන්නේ. මෙහෙම agree කියලා දෙනවා. අපි Gmail එක හදාගෙන ඉවරයි. දැන් මෙතනින් open the Gmail app දෙන්න පුළුවන්. මම වෙබ් එකෙන් මොකද යූස් කරලා පෙන්නන්නම්. ගියාම මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්නන්නේ. මෙතන උඩින් බලා ගන්න පුළුවන් මේල් ID එක testmail.tvi@gmail.com. ඉතින් කවුරු හරි ඔයාගේ මේල් ඇඩ්‍රස් එක අපුවම මෙන්න මේක සම්පූර්ණයෙන්ම දෙන්න ඕන testmail.tvi@gmail.com කියන වගේම ඔයාගේ හදන මේල් එකත් එක්ක Gmail එකක් හැදුවොත් තමයි gmail.com වෙන්නේ. Gmail විතරක් නෙවෙයි Yahoo එකෙමුත් අපිට හදන්න පුළුවන්. එහෙම වුණොත් ඒක @yahoo.com විදිහට එන්නේ. ඉතින් ගොඩක් දෙනා භාවිත කරන්නේ Gmail හින්දා සහ free services ගොඩක් තියෙන්නේ Gmail එකත් එක්ක හින්දා මම මේ Gmail account එකක් create කරේ. ඔයාලට ඉදිරි වීඩියෝ වලදී ලේසි වෙන්න. අපි දැන් Gmail app එකෙන් ගිහින් බලමු. මෙතන take me to Gmail කියලා තියෙනවා. ඊට පස්සේ එනවා අපිට please add and list one email address කියලා. අපි මෙතන add an email address කියන එක ක්ලික් කරමු.
පස්සේ Google එකෙන් හැදුවනම් Google Yahoo mail එකෙන් හැදුවනම් මේ තුන්වෙනිට තියෙන Yahoo mail එක Outlook mail එකක් හරි Hotmail නම් create කරේ දෙවෙනිට තියෙන option එක select කරන්න. මෙතනින් අපිට sign in වෙන්න පුළුවන් ඔයාගේ Gmail එකට. ඉතින් ඔයා PC එකක් use කරන කෙනෙක් නම් ඔයාගේ email හදන process එක දැන් ඉවර වෙලා තියෙන්නේ. අපි මේ කරන්නේ හදාගත්ත email එක ඔයාගේ phone එකට add කරන එක. දුන්නේ test. මෙතනදි password එක දීලා next දෙන්න. මෙතන agree දෙන්න. මේ පළවෙනියට යන හින්දා තමයි මේ වහන්නේ. ඔයාගේ backups Google Drive එකට upload වෙන්න කැමති නම් මෙතන tick එක දාන්න. මම මේ tick එක off කරනවා. right දැන් mail address එක එහෙම නැත්නම් අපේ Google account එක add වෙලා තියෙන්නේ. දැන් take me to Gmail කියන click කරන්න. දැන් ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතන දකුණු අත පැත්ත උඩ T කියලා අකුරක් පේනවාද? නැත්නම් click කරාම ඔයාලට test mail කියනවා නම. එතකොට mail address එක testmail.tvi@gmail.com කියන එක බලා ගන්න පුළුවන්. දැන් අපි mail එකක් ඇවිල්ලා තියෙනවා. ඒක click කරමු. එතකොට අපිට මේ වගේ Google එකෙන් mail එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් mail එකක් කොහොමද හරියාකාරව යවන්නේ, කොහොමද attachment එක කරන්නේ, ෆයිල් එකක් කොහොමද දාගන්නේ, ඒ වගේ දේවල් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.